database management කියන subject එකට අදාළව අපි කතා කරන question series එකේ question set 28 තමයි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේකෙදිත් අපිට ගන්න තියෙන්නේ අපි කලින් question set එක දිගා වගේම අපිට මේ දින දින ප්‍රශ්නට උත්තර ටික Google research එකෙන් හදාගන්න එක අපි මේ questions එකින් එක අපේ software එක open කරගෙන කතා කරගෙන යමු. මේ දින මම අපේ ADS කියන software එක open කරගත්තා. ඒකෙදි අපිට පළවෙනි ප්‍රශ්නෙන් කියලා තිබ්බේ සිංහල literature කියන subject එකට සියලුම exam terms වලදී 11B student ලගෙන් අරගෙන තියෙන වැඩිම නපුරු මොකක්ද කියලා අපි ඒකට අදාළ කෝඩ් එක ඊළඟට හදාගමු. මේ තියෙන්නේ ඒකට හදාගත්ත කෝඩ් එක. මේකදී අපි max කියන function එක පාවිච්චි කරනවා තියෙනවා. මේකදී අපිට මෙතන pyramid එකට දෙන column එක වැඩිම අගය තමයි අරගෙන දෙන්නේ. ඊළඟට HTML record කියන එක අපේ student table එක සහ class table එකට අමතරව අපේ subject table එක අතරින් join කරගෙන තියෙනවා. ඊළඟට අපි condition එක තියෙන single language and literature කියන එකට subject එක දීලා තිනවා. ඒ වගේම class එක දිහට 11B කියන එක දීලා තියෙනවා. මේ දේ තමයි අපි ඒකට අදාළ කෝඩ් එක හදාගන්නේ. අපි මේක run කරගෙන බලමු. මේ දේ run කරගත්තාම අපිට බලා ගන්න පුළුවන් අපේ single language and literature කියන subject එකට අදාළ 11B එකේ වැඩිම ලකුණු විදිහට අපිට බලා ගන්න හම්බෙන්නේ 99 කියන මාර්ක් එක. මේ දේ තමයි අපේ පළවෙනි ප්‍රශ්නෙට අපි අදාළම තියෙන්නේ. ඊළඟට අපි දෙවෙනි ප්‍රශ්නේ දියොත් එම ඒකෙදි කියලා තියෙන්නේ සචිත්‍ර වික්‍රමසිංහ කියන ස්ටුඩන්ට් ෆස්ට් ටර්ම් එකේ සියලුම සබ්ජෙක්ට් වලට ගත්ත වැඩිම ලකුණ සහ සබ්ජෙක්ට් එක මොකක්ද කියලා අපි ඊළඟට බලමු. ඒකට අදාළ කෝඩ් එක අපි කොහොමද හදාගන්නේ කියලා. ඒකෙදිත් අපි පාවිච්චි කරන max කියන ෆන්ක්ෂන් එකමයි. ඉස්සෙල්ලාම අපි max කියලා අපේ මාර්ක් එක ගන්නවා. ඊළඟට අපි max කියලා අපේ subject name එක ගන්නවා. මේ විදිහට අපි details ගන්න student exam mark record කියන table එකේ ප්‍රධාන වශයෙන් මේකින්ද ඒකෙන් අපි details ටික ගන්නවා. ඊට අමතරව අපි අපේ tables අවශ්‍ය වෙන student exam terms සහ subject කියන ඒවා join කරගෙන තියෙනවා. ඊළඟට අපි අපේ condition එක විදිහට first name එක සචිත්‍ර කියලාත් last name එක වික්‍රමසිංහ කියලාත් කියලා තියෙනවා. ඒ වගේම අන්තිමට අපේ term එක විදිහට first term කියලාත් තියලා තියෙනවා. මේ තමයි අපේ දෙවෙනි ප්‍රශ්නට අදාළ කෝඩ් එක. අපි මේක run කරගෙන බලමු. මේ විදිහට run කරගත්තාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ සබ්ජෙක්ට් එකේ මාර්ක් එක 85.5 කියලා ඒකට අදාළ සබ්ජෙක්ට් එක විදිහට single language and literature කියලාත් අපිට මෙතනින් හම්බෙනවා. මේ තමයි අපේ දෙවෙනි ප්‍රශ්නට අදාළ උත්තරේ. අපි තුන්වෙනි ප්‍රශ්නට ගියොත් එහෙම ඒකෙදී අපිට කියලා තියෙන්නේ first term එකේ mathematics කියන සබ්ජෙක්ට් එකට ලකුණු 70වත් 90වත් අතර ගත්ත students ලගේ names සහ mark හොයලා දෙන්න කියලා අපි බලමු. ඒකට අදාළ කෝඩ් එක අපි කොහොමද හදාගෙන තියෙන්නේ කියලා. මේ තින් අපි ඒකට අදාළත් කෝඩ් එක මේකදී අපි කියලා තියෙනවා අපේ student ගේ first name එක සහ last name එක වගේම අපේ student ගේ mark එක මෙතනින් අරගෙන දෙන්න කියලා. ඒ වගේම student exam mark record කියන table එකට අපි student table එක exam term table එක සහ subject table එක මෙතනින් join කරගෙන තියෙනවා. ඊළඟට condition එක අපි දෙන්න දීලා තිනවා where clause එක පාවිච්චි කරලා mathematics කියලා ඒ වගේම first term එක කියලා අපේ mark එක 70වත් 90වත් අතර වෙන්න ඕනි කියලා. මේ තමයි අපි අපේ කෝඩ් එක හදාගෙන තියෙන්නේ. අපි ඊළඟ මේක run කරගෙන බලමු. මේ විදිහට run කරගත්තාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ ලකුණු 70වත් 90වත් අතර තියෙන student details ටික first name එක සහ last name එක මේ විදිහට අපිට හම්බෙනවා. මේ තමයි අපේ තුන්වෙනි ප්‍රශ්නට අදාළ උත්තරේ. හතරවෙනි ප්‍රශ්නට ගියොත් මේක දෙප්ටි කියලා තියෙන්නේ first term එකේ අමන්දා මොසස් කියන student science subject එක සහ mathematics subject එකට ගත්ත වැඩිම ලකුණු මොකක්ද කියලා තමයි අපිට එතනින් අහලා තියෙන්නේ. ඒ වගේම මේ subject එකත් අපිට එතනින් අහලා තියෙනවා. අපි ඊළඟ බලමු ඒකට අදාළ කෝඩ් එක අපි කොහොමද හදාගන්නේ කියලා. මේ තින් අපි විතර පාවිච්චි කරලා තියෙන කෝඩ් එක මේකදී අපි කියලා තියෙනවා අපේ student ගේ mark එක සහ subject name එක අරගෙන බලන්න කියන මොකද අපිට අහලා තියෙන්නේ අපේ mark එක සහ subject name එක නිසා. ඊළඟට අපි ඒක අරගෙන තියෙන student exam mark record table එකෙන් වගේම ඒකට අමතරව අපි ඒකට join කරගෙන තියෙනවා student table එක exam term table එක සහ subject table එක. ඊළඟට අපි මෙතනින් අපේ condition එක දෙන්න පටන් ගන්න තියෙනවා. ඒකදී අපි ඉස්සලාම කියලා තියෙන subject name එක subject name එක සමාන කරලා අපිට එක value එකක් දෙන්න බෑ. මොකද මෙතනින් අපිට values දෙකක් කාලා තියෙනවා. ඒක නිසා අපි in කියන keyword එක පාවිච්චි කරලා අපේ values දෙකම මෙතනින් දීලා තියෙනවා. ඊළඟට n කියලා අපි මෙතනින් අපේ first term එක දීලා තියෙනවා. ඊළඟට අපි මෙතනින් අපේ student ගේ first name එක සහ last name එක විදිහට අපේ condition එක tag කරලා තියෙනවා. ඊළඟට අපි කරගෙන තියෙන්නේ අපේ මේක mark එක අනුව order by කරගෙන descending order එකට හදාගෙන තියෙන එක. මේකදී අපිට එන details ටික වැඩි කියන අඩු එකට අපි හදා ගන්නවා. එතකොට අපිට වැඩි මාර්ගයක් තියෙන එක තමයි උඩටම එන්නේ. ඊට පස්සේ අපි මෙතන limit එකක් කියලා දීලා තියෙනවා. එතකොට අපිට වැඩි මාර්ගයක් තියෙන එක විතරයි මෙතනින් select කරලා එන්නේ. මේ විදිහට තමයි අපි අපේ හතරවෙනි ප්‍රශ්නට දාලා කෝඩ් එක හදාගෙන තියෙන්නේ. අපි බලමු ඒක run කරලා කොහොමද අපිට result එක හම්බෙන්නේ කියලා. මේ විදිහට run කරගත්තාම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් අපේ mathematics සහ science කියන subject එක අතරින් first term එකේ අමන්ද මොනස් වැඩියම ලකුණු අරගෙන තියෙන mathematics subject එක. ඒ වගේම ඒ ලකුණු තමයි 90 කියන මාර්ක් එක. මේ විදිහට තමයි අපි හතරවෙනි ප්‍රශ්නෙට උත්තර අපි හදාගෙන තියෙන්නේ.
ඊළඟට පස්වෙනි ප්‍රශ්නේ ගියොත් එහෙම ඒකෙදී අපිට කියලා තියෙන්නේ සබ්ජෙක්ට් තුනටම සෙකන්ඩ් ටර්ම් එකේ වැඩිම ලකුණු අරගෙන තියෙන්නේ මොකක්ද කියලා තමයි අපිට අහලා තියෙන්නේ මදාරා වනසේකර කියන ස්ටුඩන්ට්ගේ. අපි බලමු ඒකට අදාළ වෙන එක අපි කොහොමද හදාගන්න තියෙන්නේ කියලා. මේකදී අපිට අහලා තියෙන්නේ එයාගේ වැඩිම ලකුණු විතරයි. ඒක නිසා අපි maths කියන ෆන්ක්ෂන් එක පාවිච්චි කරන්න තියෙනවා. ඊළඟට අපි mark කියන column එකත් අපේ student exam mark record කියන එකත් මෙතනින් දීලා තියෙනවා. ඊළඟට අපි ඒකට student table එක සහ exam term table එක මෙතනින් join කරගෙන තියෙනවා. ඊළඟට අපි condition එක විදියට first name එක මදාර කියනත් last name එක වනසේකර කියලා. ඒ වගේම term එක second term කියනත් මෙතනින් දීලා තියෙනවා. මේක තමයි අපි අපේ කුවරික හදාගෙන තියෙන්නේ. අපි මේක run කරගෙන බලමු. මේ විදිහට run කරලා ගත්තාම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මදාර වනසේකර කියන student ගේ සියලුම සබ්ජෙක්ට් වලටම second term එකකට වැඩිම ලකුණු දිහා අපිට බලා ගන්න නම් 85. මේකදී අපිට ප්‍රශ්න කියලා තියෙන්නේ mathematics science සහ සිංහල කියන language තුනටම අදාළ කියලා. අපිට මෙතනදී තුනම condition එකක තිර දෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද අපි subject එක හොඳින් තියම අපිට subject තුනම consider වෙන එක නිසා. මේ විදිහට තමයි අපි අපේ පස්වෙනි ප්‍රශ්න උත්තරේ හදාගන්න තියෙන්නේ. ඒ වගේම මෙතන අපේ question set 28 එකට අදාළ ප්‍රශ්න වලට උත්තර ටික. අපි question set 29 එකත් එක්ක ඊළඟ වීඩියෝ එකදී හම්බෙමු.